Welcome to Ipal channel. VeRO design right. VeRO වල තියෙන තවත් ප්‍රභේදයක් design එකට VeRO වදින VeRO මේ වදින එක. ඉතින් මේක eBay list කරන්න බෑ කියන තැන තමයි ඉන්නේ බෙදාගන්නෙත්. ඉතින් ඔබ සහෝදරයට බොහොම ස්තුතියි. මේ වගේ දේවල් තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න. ඒක description එකේ mention කරලා තියෙනවා. VeRO remote කියලා subject එක දාන්න. awareness එක තමයි build කරන්නේ. ඇත්තටම awareness එක තියෙන නිසා තමයි මේවා අපි share කරගන්නේ. ඉතින් share කරගන්න හිතන එකටත් ලොකු දෙයක්. ඉතින් ඒකට email එකට එවන එකටත් බොහොම ස්තුතියි. මොකද ගොඩක් කට්ටියට ඒක බලාගෙන කරගන්න පුළුවන් නිසා. එතකොට ඔයාගේ list එකක් තියෙනවා නම් ඔයා personal list එකක් හදාගෙන තියෙනවා නම් මේකත් add කරගන්න. We have removed our listing because it didn't follow our VeRO design right policy. මේක Apple එකෙන් තමයි inform කරලා තියෙන්නේ. මේකේ තියෙන your listing was reported by Apple for violating their design right. Design right. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ තියෙන මේකට තමයි ඒගොල්ලෝ කියන්නේ design එකට තමයි ඒගොල්ලොන්ගේ මේ තියෙන්නේ මේ අයිතිය. මේක Apple Watch එක තියෙන design එක තමයි මේව කරලා තියෙන්නේ. ඉතින් මේ වගේ ගොඩාක් ඒවා තියෙනවා අලි එකේ ඒගොල්ලෝ බැලුවොත් ඉතින් කරන්න යන්න එපා. මේකෙම තියෙනවා Apple Watch කියලා. right Apple Watch band කියන එකත් පාවිච්චි කරලා දෙනවා brand නෙමෙයි band ඒ කියන්නේ මේක. ඉතින් ඒ වගේ දේවල් ගන්නකොටම මේ වගේ වචනයක් තියෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාට trigger වෙන්න ඕන right මොකද මේක දාලා තියෙන්නේ. එතකොට හොයන්න ඕන ටික. කැලිස් කරන කලින් ඒ කියන්නේ මෙතනම තියෙනවා අපිට බලගන්න. ඉතින් ඒක දැනගෙනම ඔයා පෙනි දනවා කියන්නේ ඔයත් කරන්න වැරද්දක්. ඉතින් වාම අර වාගේ පැත්තට තියෙන issues ටික වැඩි කරගන්න එක වෙන්නේ. ඉතින් ඒක තියෙද්දිම බලන්න right මේකද කියලා. මේක iWatch කියලා තියෙනවා. ඉතින් ගොඩක් දේවල් තියෙනවා මේකේ. ඉතින් තමන් ගාව උත්තර තියෙනකොට අපරාධي ඒක දාලා account එක මේව කරගන්න යන්න එපා. ඉතින් restrictions වැඩි වෙන account එක නැති වුණොත් අපි දන්නවා ගොඩක් අමාරුයි ඇත්තටම account එක හදන්න දැන්. ඉතින් හදන්න පුළුවන්. හැබැයි ඒකට verification දෙන්න ඇත්තටම පුද්ගලයෙක් ඉන්න අවශ්‍යයි මේ verification අවශ්‍ය නිසා. ඉතින් ඒක නිසා දෙපාරක් තුන් පාර නෙමෙයි හොඳට හිතලා බලන්න මොකද්ද කරන්න ඕන කියලා. මේ list එකේම තියෙන ඒවා නොකර ඉන්න. එතකොට ප්‍රශ්නයක් නැහැ. right don't try this add to list එකට දාගන්න try කරන්න යන්න එපා. good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ Ipal Hub එක subscribe කරන්න යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම වර්ග ඉදිරියට යන්න අපේ channel. And all the very best. Bring more to Sri Lanka. Happy selling.